Binance එකේ Bitcoin daily chart එක තමයි මේ පේන්න තියෙන්නේ. අද දවසේ Bitcoin good news එකක් ඇත්තටම පොඩි green candle එකක් මේ වෙනකොට form වෙමින් තියෙන බව පේන්න තියෙනවා. hopefully ඊයේ දවසත් slightly green doji එකක් ලොකු price direction එකක් නැතත් මේ මොහොත වෙනකොට ඔයාලට පේනවා අලුත්ම green candle එක. ඉතින් hopefully මේක weekend එකේ stronger bullish move එකකට යන්න පුංචි සිගනල් එකක් බව දැනට පේන්න තියෙනවා. පහළ ස්ටොකැස්ටික් බැලුවොත් මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේම oversold region එකකින් හිස ඔසවමින් තියෙන බව පේනවා. බලමු 29800 හොඳ සපෝට් ලෙවල් එකක් බව 2023 මේ අවුරුද්දේ ජූනි 22 ඉඳලා අද ජූලි 21 මාසයක් තිස්සේ සෙලර්ස්ලට මේ ලෙවල් එක බ්‍රේක් කරන්න බැරි වුණ බව මේ රීටෙස් කිරීම වලින් අපිට පැහැදිලිව පේන්න තියෙනවා. ඉතින් මේක ස්ට්‍රෝංග සපෝට් එකක් බයස්ලා මේ ලෙවල් එක ඉන්ටරෙස්ටිං බයින් ඒරියා එකක් විදියට දකින්න බව පේන්න තියෙනවා. ඉතින් බලමු hopefully මේ කැන්ඩල් එක පුෂ් කරගන්න මේ වීකෙන්ඩ් එකේ Bitcoin වල පුළුවන් වේවිද කියලා අන්සර්ටන් එකක් තියෙනවා. ඉදිරියේ බදාදා දවසේ රේට් ඊළඟට ඔප්ෂන්ස් එක්ස්පයරි මේ කතන්දර මාධ්‍යත් ඒ කතාව මත වාර්තා කරනවා. ඔප්ෂන් සිද්ධිය Bitcoin options expiry ඒ වගේම rate decisions තමයි මාකට් එක ඇද බිඳ දමන්නේ පහළට කියන කතාව. ඒ වුණත් සතුටට කාරණාව තමයි මෙන්න මේ chart එක ජේම්ස් ස්ට්‍රැටන් දාපු Bitcoin මිලියන 15.2ක් මේ වෙනකොට සලකන්නේ illiquid කියලා. ඒ කියන්නේ පහසුවෙන් ගනුදෙනු කිරීම සඳහා සංසරණයට නොහැකි. ඒ කියන්නේ hardware wallets වලට වගේ transfer වෙච්ච Bitcoin මේ blue line එක ඔයාලට පේනවා නම් ඒකෙන් තමයි පෙන්නන්නේ illiquid supply black line එක නැත්නම් dark gray line එක Bitcoin price එක blue line එක තමයි මේ illiquid supply එක මේ 15.2 දක්වා මිලියන දැන් ඉහළ ගිහින් තියෙනවා. ඊට පස්සේ liquid supply එක විදිහට සැලකෙන්නේ සහ highly liquid supply එක විදිහට සැලකෙන්නේ මිලියන 4ක් පමණයි. එතකොට මාකට් එකට මිලියන Bitcoin 21කින් දැනට මාකට් එකට ඇවිත් තියෙන්නේ මිලියන 15යි 4යි 19.2යි. ඒ 19.2කින් 15.2ක්ම liquid. එතකොට liquid සහ highly liquid ගණයට වැටෙනවා. නැත්නම් මේ yellow line එක සහ green line එක එකකින් represent කරන numbers විදිහට 4.24 million. ඉතින් ඒව තමයි exchanges balance විදිහට ගන්නේ. ඉතින් ඒවා පැහැදිලි. ඔයාලට පේනවා declining මේ liquid supply එක සහ highly liquid supply දෙකම පහළට යන අතරේ blue line එක ඉහළට යමින් තියෙනවා. මේකෙන් පේනවා long term hodlers ලගේ Bitcoin conviction එක ඉතා ඉහළ තැනක තියෙන බව. ඉතින් මේක Bitcoin ගන්නේ අපි day trade කරන්න නෙවෙයි long term යන්න. මේ long term යන අය Bitcoin සම්බන්ධයෙන් ඉතා පැහැදීමකින් ඉන්න බව last note කියනවා. day trade කරද්දී වෙන්න පුළුවන් අකරතැබ්බයක් තමයි මේ පේනවා මේ chart එකෙන් මම කලින් වීඩියෝ එකේ පෙන්නුවා මේ trade එක අපි Patreon එකේ මේ trade එක ගත්තා. price එක resistance එකකට ඇවිත් තිබ්බ නිසා අපි මේක short කරා. මේ ඒවා extremely risky trades ඒ නිසා අපි stop එකක් දාගෙනමයි short කරේ. එතකොට මේ trade එක සාර්ථකයි. trade එක profit target එක reach කරා. හැබැයි profit target එක reach කරනවත් එක්කම mask එකට නිකන් පිස්සු හැදුනා වගේ move එකක් අපේ trade එක පැත්තට නෙවෙයි opposite එකට ගියා. හැබැයි ඒක වෙනකොට කාරණා දෙකක් අපි සිද්ධ කරගෙන අවසానයි. එකක් අපේ profit එක reach කරලා අවසానයි. දෙවෙනි එක profit එක reach කරන්න මොහොතකට කලින් මම Patreon එකට දැනුවත් කරා. මම ඔයාලට වීඩියෝ එකෙත් මතක නම් explain කරා. අපි risk එක mitigate කරන්න අපි මේ stop loss එක තිබ්බ තැන මෙතන ඉඳලා අපි ඒක අපේ trade එකේ entry price එකට ගෙනල්ලා තිබ්බේ. එතකොට trade එක යම් හේයකින් අනිත් පැත්තට ගියා නම් stop out වෙන්නේ profit ගන්න බැරි වුණ අයට stop out වෙන්නේ break even එකෙන්. ඒ කියන්නේ entry price එකෙන්මයි. ඒ නිසා අපිට අපි house money වලින් play කරපු trade එකක් විදිහට ගන්නවා. ඒක අපිට loss එක බිඳුවයි. right? ඉතින් මේ දෙකම කරපු නිසා අපි මේ trade එකෙන් ගොඩ. නමුත් day trade කරනවා නම් පැහැදිලිවම stop losses දාගෙන කරන්න අමතක කරන්න එපා. සර්පි chart එක මම කලින් වීඩියෝ එකක පෙන්නුවා මේ efficient frontier දාලා තිනවා XRP සම්බන්ධයෙන් Binance එකේ වෙච්ච වෙනස්කම් ජූලි 13 නඩු තීන්දුවෙන් පසුව ඒකම පැහැදිලිවම liquidity market එකේ මම මේක පොඩ්ඩක් විශාල කරලා පෙන්වනවා නම් අපි බැලුවොත් liquidity ඉහළ ගියා. liquidity 180කින් ඉහළ ගිය බව පෙන්වනවා. market එක highly liquid වෙනකොට bid price එකේ ask price එක අතර වෙනස drop වෙනවා. නැත්නම් ඒක අපි කියනවා spread එක කියලා. spread එක basis points 2.12 ඉඳලා 1.20 ගණන් වල drop වෙලා තිනවා.
ඒ වගේම buying volume ඉහළ ගිය බව නැත්නම් මේ green candles වලින් පෙන්වන්නේ bid volumes ඉහළ ගිය බවත් පේන්න තියෙනවා. ඒ වගේම ස්ප්‍රෙඩ් එක 136කින් අඩු වුණු බවත් පේන්න තියෙනවා. ඉතින් මේ සියල්ල රිපල් එක සම්බන්ධයෙන් තාම හොඳ කාරණා. නමුත් තියෙන රිස්ක් එක තමයි රිපල් තවම නඩුව ඉවර නැහැ. පාෂලි නඩුව අවසන් රිටේල් ට්‍රේඩර්ස් ලගේ කොටස අවසන් ඉන්වෙස්ටර්ස් ලගේ කොටස තාමත් නඩු තීන්දුව ආවේ රිපල් එකට විරුද්ධව. වගේම SEC එකෙන් නැවත අපීල් කරන්න යන කාරණාවකුත් තියෙන නිසා යම් ප්‍රමාණයකට මේකේ රිස්ක් එක තාමත් තියෙනවා. මේ තියෙන රිපල් සම්බන්ධයෙන් SEC එක මෑතකදී ඩෝකෝන්ගේ නඩුවට කරපු ඉල්ලීමක්. ඒකෙදිත් මම මේක කලිනුත් පෙන්නුවා වගේම ඒකෙදී රිපල් ඉල්ලීමක් කළා තියෙනවා මේ SEC ඉල්ලීමක් කළා තියෙනවා මේ රිපල් නඩු තීන්දුව නම් මේකට ගාව ගන්න එපා. මොකද රිපල් නඩු තීන්දුව ජජ් ඇනලිසා ටොරස් දීපු නඩු තීන්දුවේ අපැහැදිලි තැන් තියෙනවා. ඒ නිසා අපිට මේ සම්බන්ධයෙන් යලි රිවිව් එකක් ඉල්ලා සිටීමට සිද්ධ වෙන බව. මේ රිවිව් එකක් කියලා නොකිය කියන්නේ අපීල් එකක්. ඒක එතකොට පැහැදිලිවම අපීල් එකක් ඉදිරියේදී රිපල් වලට නැවත එනවා. ක්‍රිප්ටෝ වෙන්චර් කැපිටල් කම්පනීස් කියන්නේ ක්‍රිප්ටෝ ස්පේස් එක දියුණු කරන්න කස්ටමර් ෆන්ඩ්ස් නැත්නම් රිටේල් සල්ලි වලට අමතරව වෙන ඉන්ස්ටිටියුෂන් සල්ලි මේගොල්ලෝ තමයි මේ විවිධ ස්ටාර්ට්අප් කම්පනීස් වලට ෆන්ඩ් කරන්නේ. ඉතින් මේ වෙනකොට මාකට් එකේ තියෙන අන්සර්ටනිටි එකත් එක්ක ක්‍රිප්ටෝ වෙන්චර් කැපිටල් ෆන්ඩිං වල යම් අඩුවක් සිද්ධ වී තිබෙන බව මේ වාර්තා කියන මේක chart එකක් තිබ්බා අපි බලනවා නම් chart එක within VC inflow into the crypto industry over the past 12 months billion dollars වලින් තමයි මේක සඳහන් වෙන්නේ. මේ moving average එකෙන් break වෙන්න උත්සාහ කරා මේ මාසයේ නමුත් ජූනි මාසයේ අසාර්ථක වුණ බව පේනවා. venture capital funding වල මේ මෑත භාගයේ මාර්තු අප්‍රේල් මැයි වල යම් increase එකක් වෙනවා. ජූනි වල ඒක නැවත drop වුණ බව තමයි පේන්න තියෙන්නේ. venture capital firms mainly invest කරන areas පහක් හඳුනගෙන තිනවා. ඒ පහ තමයි blockchain infrastructure, ඊට පස්සේ decentralized finance, centralized finance, web3 සහ NFT තමයි venture capital funding අඩුම යන තැන. වැඩිම යන තැන තමයි blockchain infrastructure. ඉතින් ඒකත් මේ සංස්ථේ සම්බන්ධයෙන් සිද්ධ වෙන investments වල ගොඩක් මේ කොටස වෙමින් තියෙන බව මේ වාර්තාවේ කියන්නේ. Bitcoin මේක විශේෂ chart එකක් මේ table එකේ පෙන්නන්නේ Bitcoin එක price bucket වල හිටපු දින ගාන Bitcoin දින 0යි දින 4999 අතර ඉඳලා තිනවා දවස් 2782ක්. ඒ වගේම ඩොලර් 5000යි 9999 අතර දින 716ක් ආදී වශයෙන් Bitcoin price එක දින 65000යි 70000යි නැත්නම් 69999යි රේන්ජ් එකේ ඉඳලා තියෙන දින 4යි. right එතකොට පීක් එකේ ඇතරම ඉඳලා තියෙන දින 4යි Bitcoin අපි කියනවා 69000 රීච් කරා 69000 රීච් කරා 69000 රීච් කරා කියලා. හැබැයි එතනට ඇවිල්ලා දින 4යි ඉඳලා තියෙන අනිත් පැත්තට කරුණක් ගහලා තිනවා දින 4කින් පස්සේ වැඩිම කාලයක් Bitcoin වල ආයුෂ ගෙවලා තින්නේ ඩොලර් 5000ට අඩුවෙන් බව තමයි මේ chart එක පෙන්වන්නේ. ඉතින් මේවා ඉදිරි කාලෙදී ඉදිරි අවුරුදු 5 10 මේවා වෙනස් වෙනවා. නමුත් price එක පිරමීඩ් එකක් විදිහට ගත්තම පිරමීඩ් එකේ බේස් එක තමයි ඩොලර් 5000 up to 5000 region එක වැඩිම කාලයක් ගෙවලා තින්නේ දින 2782ක් මේ රේන්ජ් එකේ. ඇමරිකාවේ පාර්ලිමේන්තු නියෝජිතයෝ රිපබ්ලිකන් පක්ෂය නියෝජනය කරන අය විසින් මෙන්න මේ අලුත්ම ක්‍රිප්ටෝ බිල් එක ඉන්ට්‍රොඩියුස් කරලා තිනවා. මේක ක්‍රිප්ටෝ ස්පේස් එක යලි රෙගියුලේෂන්ස් පැත්ත ඕවර්හෝල් එකක් කිරීමට අවශ්‍ය කටයුතු මේ හරහා සම්පාදනය වෙන බවත් එතකොට රෙගියුලේටර්ස්ලට බල කිරීමක් සිද්ධ වෙනවා මේ හරහා අලුත්ම නීති මේ ස්පේස් එකට අත්‍යවශ්‍යම 21 මේකේ නමත් ඇවිල්ලා the Financial Innovation and Technology for the 21st Century Act. ඒක හරහා blockchain සහ digital asset සම්බන්ධයෙන් යලි නීති සම්පාදනය කරන ලෙසත් ඒ වගේම මේ තියෙන නීති යලි redefine කරන නැවත අර්ථ දක්වන ලෙසත් බල කිරීමක් සිද්ධ වෙනවා මේ හරහා රෙගියුලේටර්ස්ලාට. ඇමරිකාව ඇතුළත ඩිජිටල් ඇසට්ස් වල ලීඩර්ෂිප් එක ඇමරිකාව විසින් රඳවා ගැනීමට නම් මේ චේන්ජස් කළ යුතු බව තමයි මේ පාර්ලිමේන්තු නියෝජිතයන්ගේ අදහස. මම වීඩියෝ කමාර කරන දවසේ සුපුරුදු වීඩියෝස් තුනක්ම ලැබෙනවා. channel එක subscribe කරන්න, වීඩියෝස් වලට like කරන්න, comments දාන්න, වගේම interest ආය Patreon trade කරන්න, day trade කරන්න කැමති නම් link එක තියෙනවා YouTube video description box එකේ. ඒ හරහා ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. එවනම් හමුවෙමු මතලුත් වීඩියෝ එකත් එක්ක සුබ දවසක්.